තාක්ෂණය පිළිබඳ සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා ටෙක්නිකල් ලෑන්ඩ් YouTube channel එක සමග අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් ඉන්නේ. ඔයාලා දන්නවා ඇති YouTube channel එකක් කරනවා නම් මේ විදියට ඔයාලට community tab එක කියලා දෙයක් තියෙනවා. එතෙන්දී මේ community tab එකේ මේ මෑතකදී අලුතෙන් මෙන්න මේ වගේ advanced features මෙයට add වෙලා තියෙනවා. පමණක් දෙනෙකුට මේ advanced feature එක අරන් තියෙනවා. පමණක් අයට මේ advanced feature එක ගන්න අරගෙන නැහැ. මේ වීඩියෝ එක පුරාට මම ඔයාලට අරන් ඉන්නේ කොහොමද ඒ වගේම ගත්තේ නැති කෙනෙකුට මේ advanced feature එක ගන්න. ඒ වගේම ඔයාලා මේ community tab එක හරහා කොහොමද ඔයාලගේ channel එක grow කරගන්නේ. තව දෙයක් කියනවනම් ඉතාලම පහසුවෙන් ඔයාලගේ channel එක grow කරගන්න. ඒ වගේම මේ community tab එකේ තියෙන මොනවද ඔයාලට channel එකට තියෙන වාසි කියලා මේ වීඩියෝ එක පුරාටම කතා කරලා එක දිගටම මාස් සමග රැඳී ඉන්න කියලා ආරාධනා කරනවා. ඔයාලා දැනටමත් මගේ channel එකට අලුත් සමාජික subscribe කරන්න අමතක කරන්න එපා. bell icon එකත් click කරලාම තියාගන්න. මම අලුතින්ම වීඩියෝ එකක් දැම්ම සැනින් ඔයාලගේ ළඟට notification ගෙන්න ගන්න. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලාම වැඩි දුර විස්තර කතා කරමු. කොහොමද මේ advanced feature එක ඔයාලා ගත්තේ නැත්නම් active කරගන්නේ. ඒ වගේම මේකෙන් ඔයාලට තියෙන වාසි මොනවද channel එක grow කරගන්නේ. මුලින්ම ඔයාලට YouTube එකේ videos වලට යනවා නම් ගොඩක් අය වීඩියෝ එක බලලා subscribe කරනවා. ඒ වගේම ඔයාලා දන්නවා story බලලා කෙනෙක් subscribe කරන්න පුළුවන් ඔයාගේ channel එක. තවත් හොඳම දේ තමයි community tab එක හරහා ඔයාලා දාන post එයාලට reach වුණාට පස්සේ එතෙන්දිත් subscribe කරන්න පුළුවන්. මුලදී ඔයාලා දන්නවා ඇති මේ community tab එක දෙන්නේ subscribe 500ක් complete කරාට පස්සේ. නමුත් මේ පහසුකම ඔයාලා අලුතෙන් channel එකක් පටන් ගත්තත් මේ community tab එක ලබා ගන්න පුළුවන්. ඒකත් ඔයාලගේ channel එකට මේ community tab එක හරහා channel එක grow කරගන්න subscribe ලා වැඩි කරගන්න හොඳම දෙයක් වෙනවා. ඔයාලා ගොඩක් වෙලාවට මේ YouTube එකේ advanced feature එක පාවිච්චි කරන්න ඔයාලගේ channel එක ඉතාම ඉක්මනින් grow කරගන්න අවස්ථාව ලබා ගන්න පුළුවන්. ඒ පහසුකම YouTube එකකින් ඔයාලට ලබලා දීලා තියෙනවා. ඔයාලා තාමත් community tab එක අලුත් update එක අරගෙන නැත්නම් මෙන්න මේ විදිහට තමයි active කරගන්නේ. පළමුවෙන්ම check කරන්න advanced feature එක ගත්තද කියලා. මෙන්න මේ front එක තියෙනවා. ඔයාලට පේනවා ඇති. මෙතන ඔයාලා ගිහිල්ලා මේ front එකක් ඔයාලගේ දැක්කට මේ front එක දැක්කට පස්සේ ඔයාලා මෙතනින් verify කරගන්න. එතෙන්දි තමයි මේ advanced feature එක ගන්න පුළුවන් ලේසිම ක්‍රම. නමුත් එහෙමත් කරලා ඔයාලා verify කරලා ඔයාලා මේ feature එක ගත්තේ නැත්නම් ඔයාලා YouTube settings ගිහිල්ලා channel එකට ගිහිල්ලා feature eligibility click කරලා advanced feature ගියාට පස්සේ මේක active කරගන්න ඉතාම පහසුයි. කොහොමද මේ advanced feature use කරන්නේ? පළමුවෙන් ඔයාලගේ channel එකට ගිහින් plus clear click කරගත්තට පස්සේ create post කියලා පහලින් මේ විදිහට දිස් වෙනවා. මේ යටතේ text pool, image pool, quiet කියලා කොටස් කිහිපයකට ඉහළින් වලට පේනවා. මේ මාවට පස්සේ ඔයාලා community tab එකේ advanced feature එක අරන් තමයි අනිවාර්යෙන්. එහෙම ආවේ නැති වුණොත් තමයි ඔයාලා advanced feature එක තවමත් අරන් නැත්තේ. quiz මේ පහසුකම යටතේ අධ්‍යාපනය කරන channel එකට නම් ඉතාම වැදගත් වෙනවා. ඒ කියන්නේ මොනවා හරි ප්‍රශ්නයක් ලියලා පිළිතුරු 4ක් මෙතනින් සඳහන් කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට education channel එකට තමයි මේක ඉතාම ප්‍රයෝජනවත් වෙන්නේ. මේ advanced feature එක. තවත් එකක් text pool කියලා තියෙනවා මේ විදිහට. මොනවා හරි text එකක් සඳහන් කරලා ඔයාට මෙතෙන්දි ඔයාලගේ channel එක grow කරගන්න ඉතාම පහසු වෙනවා. ඒ වගේම අනිත් එක තමයි image pool. ඔයා ප්‍රශ්නයක් අහලා ඒ විදිහට පින්තූර 4ක් ඇඩ් කරලා මොනවා හරි දෙයක් මෙතනින් ඔයාලට ඇඩ් කරලා පින්තූර 4ක් එක තමයි මේ උත්තරත් ඇඩ් කරන්න පුළුවන්. ඒ පහසුකම තියෙන මෙන්න මේ විදිහට. මම හිතන්නේ ඊටම පහසුවෙන් ඔයාලට මේ දෙක කරගන්න පුළුවන්. මේ advanced feature එක ගත්තා නම් ඔයාලගේ channel එක grow කරගන්න පුළුවන්. ඒ වගේම මම හිතන්නේ මේ වීඩියෝ එක පුරාටම රැඳිලා යම්කිසි දැනුමක් අවබෝධයක් ඔයාලා ලබා ගන්න නැති. නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. මම ඉදිරියේදී කොහොමද මේ community post ඒ පිළිබඳව මම සම්පූර්ණ වීඩියෝ එකකින් ඔයාලා දැනුවත් කරන්නම්. එහෙනම්
අලුත් වීඩියෝකින් නැවත හමුවෙමු. සෑම දිනකටම තෙරුවන් සරණයි.